समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्कदं धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता धम्मसवनकालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස උතුම් භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් නමස්කාරය වේවා. ධම්මස්වාමී ලෝකස්වාමී භාග්‍යවතුන් වහන්සේට අයිති ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මුවින් වැරදි වචනයක් පිට නොවේවා, මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා, මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා. උතුම් වූ භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යමෝ බුද්ධ වචනය දේශනා කරන්න භාග්‍යවතුන් වහන්සේගේ අධිෂ්ඨාන ශක්තිය පිළිසරණක් වේවා. ධර්මරත්නී අධිෂ්ඨාන ශක්තිය පිළිසරණක් වේවා. සංඝරත්නී අධිෂ්ඨාන ශක්තිය පිළිසරණක් වේවා. කෝටි ලක්ෂයක් වැඩ සිටින සියලුම ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. උතුම් වූ මහා සංඝරත්නයේ නවසරයි ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්නි, අද දවසේදී මේ පින්වත් හැම දෙනාම බලාපොරොත්තු වන්නේ ඉරිදා ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව තුළින් සුපුරුදු පරිදි දහම් ශ්‍රවණය කරලා තමන්ගේ ජීවිතය දහමින් සුපෝෂිත කර ගැනීමේ මූලික අරමුණ පෙරදැඩි කරගන්න. අද දවසේදී මේ උතුම් වූ ධර්මානුශාසනාවෙන් අපි හැමදාම වගේම කල්යාණ මිත්‍රත්වයෙන් පින් අනුමෝදන් කරමින් ආශිර්වාදය කරමු. net නාලිකාවේ වසර ගණනාවක් පුරාවටම දහම් දේශනා කොට තරමක් රෝගී තත්ත්වයෙන් පසු වී දැනට නිරෝගී සුවය ලබමින් සිටින අවසරයි පින්වත් බණ්ඩාරවෙල අමිතානන්ද නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට අපි මේ වෙලාවේදී ආශිර්වාදය කරමු. උන්වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලබන්නට මෙම ධර්ම දානමේ උතුම් පින්කමේ ආනුභාවය පිළිසරණක් වේවායි පැතුමින් අපි ආශිර්වාදය කරමු. අද දවසේදී මේ ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව සඳහා පින්වත් දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ අවිස්සාවේල්ල හොනිටන් පෙදෙසෙහි මන්සූරියා මාවත අංක 55න් 2 නිවසේ පදිංචි විශ්‍රාමික පොලිස් පරීක්ෂක විමල් සේනාරත්න විජේසිංහ මහත්මයාත් සජීව සෞභාග්‍ය සේනාරත්න කියන මෙන්න මේ පින්වත් පිරිස තමයි අද දවසේදී මේ උතුම් පින්කමේ දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ. එයත්න් හැමදෙනාටම ධර්මානුශාසනාව අවසානයේදී සෙත් ප්‍රාර්ථනා කිරීමේ අරමුණින් අදත් අපි ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව ආරම්භ කරමු. අදත් අපි අපේ සුපුරුදු ධර්ම මාතෘකාවේ තවත් කොටසක් දේශනා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ තමයි අග්ගඤ්ඤ සූත්‍ර දේශනාව. භාග්‍යවතුන් වහන්සේ එදා මිගාරමාතු ප්‍රාසාදයේදී වාසිෂ්ඨ සාමණේරයන් වහන්සේට සහ භාරද්වාජ සාමණේරයන් වහන්සේ කියන මේ දෙනමට ඊතපලගේ රහත්භාවය දක්වාම දේශනා කොට වදාළ මේ වටිනා ධර්ම දේශනාව අපි දින ගණනාවක් පුරාවටම අවබෝධ කරගත්තා. ලෝකෙහි ආරම්භය, ඒ ලෝකෙහි ආරම්භ වීමත් සමගම මානවයාගේ ආරම්භ වීම කෙසේද සිදුවන්නේ? මේ කරුණු කාරණාවල් පින්වතුනි අපි එකින් එක දැන් අවබෝධ කරගෙන යනවා.
මේ සූත්‍ර දේශනාවෙහි අපි හිතපු ප්‍රතිඵලය අපි දැකපු ඒ ප්‍රතිඵලය ඇස් පනා පිටම දැකගන්නට අපට සමාජය තුළින් පුළුවන්කමක් ලැබීම පිළිබඳව ආත්මීය වශයෙන් අපි පුණ්‍යානුමෝදනා සිතින් එය සිහිපත් කළ යුතුයි. අග්ගඤ්ඤ සූත්‍ර දේශනාව දීර්ඝ දේශනාවක්. ඒ සූත්‍ර දේශනාව තුළ අන්තර්ගත වන කරුණු ගැඹුරින් අවබෝධ කරගෙන ඔබට මේ ධර්මය භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ ආකාරයටම කරුණු කාරණාවල් අවබෝධ කර ගැනීම අපි මෙහිදී විශේෂයෙන්ම සිහිපත් කළ යුතුයි. මා ඔබට හැමදාම සිහිපත් කරනවා මේ අග්ගඤ්ඤ සූත්‍ර දේශනාව අපිට පැයක වගේ කාලයකින් කියා අවසන් කිරීමට නොහැකි එකක් නෙවෙයි. පුළුවන්. හැබැයි එහෙම අවබෝධ කරගත්තා නම් මා දන්නවා කවදාවත් මේ අග්ගඤ්ඤ සූත්‍රයේ කිසිම කෙනෙක් තේරුම් ගන්න එකක් නෑ කියලා. හැබැයි සමාජය තුල උනන්දුවෙන් වැඩ කරන අවබෝධයෙන් වැඩ කරන බොහෝ දෙනෙක් මේ අග්ගඤ්ඤ සූත්‍ර දේශනාවෙහි අන්තර්ගත කරුණු බොහෝම හොඳින් අවබෝධ කරගෙන තිබෙන බව අපිට දැක ගන්නට ලැබුණා. අපි පසුගිය සතියේහි කොළඹ සමස්ත ලංකා බෞද්ධ සම්මේලන මධ්‍යස්ථානයේ තුල පවත්වන්නට යෙදුන මාසික සදහම් වැඩසටහන තුලින් අපි දැක්කා මේ සූත්‍ර දේශනාව කොච්චර සාර්ථක වෙලා තියෙනවාද කියන බව. අපිට තාමත්ම සතුටුයි. සමහර පින්වතුන් බොහෝම ලස්සනට මේ කියපු කරුණු කාරණාවල් තමන්ගේ ශක්ති ප්‍රමාණයට සටහන් කරලා අපි කියපු විදියටම ලස්සනට ඒව සටහන් කරලා අපට ගෙනල්ල පෙන්නවා. ඒ මොහොතේදී මට දැනුනේ අනේ මේ බුදුන් සරණ යන ශ්‍රාවකයෝ පිරිසක් මේ සමාජයේ වෙලා තියෙනවා නේද කියන කාරණාව. උනත් එයයි ඔබව භාග්‍යවතුන් වහන්සේගේ සරණ යන ශ්‍රාවක පිරිසක් බවට නිර්මාණය කරන එක. ඒ භාග්‍යවතුන් වහන්සේ දේශනා කොට වදාළ ධර්මය ඒ විදියටම අවබෝධ කර ගැනීමයි පින්වතුනි අපි මෙහිදී විශේෂයෙන්ම සිහිපත් කරන්නට බලාපොරොත්තු වන්නේ. පින්වතුනි මා ඔබට මේ දේශනා මාලාව ආරම්භ කරේ ආන්න ඒ කරුණ මූලික කරගෙන. එහෙමනම් අපිට ඒ දේශනාව තුළින් ඇතිවන ගැඹුරු අර්ථය අපට පින්වතුනි බොහෝ ධර්ම කරුණු තේරුම් ගන්න පුළුවන්කමක් ලැබෙනවා. බොහෝ දෙනෙක් සිහිපත් කළා අපි කල්ප ගැන සඳහන්දී සක්වල ගැන සඳහන් කරත් අවබෝධය ඔවුන්ගේ ධර්මඥානය වර්ධනය කරගන්නට විශාල අවබෝධයක් වෙනවා කියලා. එතනදී මම දකින දෙයක් තියෙනවා පින්වතුනි මේ නිවන කියන එක අපි ළඟට එන එකක් නෙවෙයි. නිවන කියන එක පින්වතුනි අපට කවුරුවත් ගෙනල්ලා දෙන එකක් නෙවෙයි. අපි නිවන අපි ළඟට එනකම් බලාගෙන ඉන්නේ නැතුව අපි නිවන ළඟට යන්න වීරිය වඩන්නට ඕන. සමාජය තුල බොහෝ දෙනෙක් කරගෙන යන්නේ පින්වතුනි ඔක අනිත් පැත්ත නිවන් දකින්න ඕන ගගා ඉන්නවා. කිසිම වීරියක් නැහැ ඒ නිවන් මඟ පැත්තටවත් හැරෙන්න. ඒ නිසා අපි තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. භාග්‍යවතුන් වහන්සේ අපට වදාළ දෙයක් තියෙනවා. ඒ වදාළ කාරණාව අපි හරියාකාර අවබෝධ කරගෙන ඒ ඔස්සේ අපිට අපේ මේ ධර්ම මාර්ගය දියුණු කර ගැනීම පින්වතුනි අපට මේ යන ගමනට විශාල හයියක් වෙලා කටයුතු කරන්නට පුළුවන්. ඒක අපිට තේරුම් ගත යුතු දේ තමයි පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ අපිට මේ ධර්ම කරුණු මේ විදියටම සකසලා ඉගෙන ගන්නම තමයි ධම් දේශනා කරේ. නැත්තම් අපිට මේ ධර්ම කරුණු මේ පොඩ්ඩක් තේරුම් අරගෙන යම් ප්‍රමාණයක් අවබෝධ කරගෙන එහෙම තේරුම් අරගෙන මේ නිවන් මාර්ගට යන්න බෑ. ඒකනේ අද වෙලා තියෙන්නේ බලන්න. අද ධර්ම මාර්ගයේ ගියයි කියලා හිතාගෙන ඉන්න අය මොන තරම් වැරදි දෘෂ්ටිවලද එල්බගෙන ඉන්නේ පින්වතුනි. දැන් මම සමහර වෙලාවට කියන දෙයක් තමයි මේ කරුණු පොඩ්ඩක් ඔබ හොඳට ගැඹුරින් හිතන්න. දැන් බලන්න සමහර අය යම් භාවනා කරන ස්ථානයන් වලට යනවා. අන්තිමේදී බලන්න පින්වතුනි ඔවුන්ගේ පෞල් ජීවිතවලට මොකද වෙලා තියෙන්නේ? පෞල් ජීවිත පිටින්ම පින්වතුනි අවුල් කරගෙන නැද්ද බලන්න. ඔය ගොඩාක් ධර්ම මාර්ගයේ ගියයි කියලා හිතන අය ඒ මොකද? පින්වතුනි භාවනා කරන තැනකට හරි ඒ වගේ ධානය දෙනකට තැනකට හරි ගිහිල්ලා
තමන්ගේ මේ මුළු මනසම පින්වතුනි විකෘති කරගන්නවා. ඒ විකෘති භාවයට පත් කරගෙන ඔවුන් පින්වතුනි තමන්ගේ අර මුළු ජීවිතේම අන්තගාමී ගමනකට ආරම්භයක් ගන්නවා. දැන් බලන්න සමහර ඔය ස්වාමි පුරුෂයෝ ඉන්නවා පින්වතුනි ඇත්තටම හරි බයයි තමන්ගේ ස්වාමි දියණිය මේ ධර්ම මාර්ගේ යනවයි කියලා දැනෙනකොට. ඒ හේතුවක් තියෙනවා පින්වතුනි. හේතුව තමයි සමහර බිරින්දෑවරු ඉන්නවා ওই වගේ තැන් කිහිපයකට යනවා ගිහිල්ලා සතියක් දෙකක් යනකොට ඔන්න ඉන්නවා රහත් වෙලා වගේ. ඒ කියන්නේ දැන් ඔන්න නිවන ළඟ තමයි ඉන්නේ. මම මේ සියල්ලක්ම අත්හැරලා මම මේ සියල්ලක්ම දැන් අයින් වෙලා ඉන්නේ. එතකොට ඔවුන් අතර අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් නැහැ. ඔවුන් අතර අන්‍යෝන්‍ය අවබෝධයක් නැහැ. එතකොට ඒ අනවබෝධය මත පින්වතුනි ඔවුන් කටයුතු කරන්නේ. ඔබ එකක් තේරුම් ගන්න. විශාඛා උපාසිකාව පින්වතුනි සත්වයසේදී සෝවාන් භාවයට පත් වෙලා විවාහ වෙලා දරුවෝ 20ක් මේ ලෝකයට දායාද කළා. දරුවෝ 20ක්. එතකොට බලන්න කොහොමද ඇය සෝවාන් භාවයට පත් වෙලා ඔවුන්ගේ ඒ පෞල් ජීවිත සුරක්ෂිත කරගත්? අන්න ධර්ම මාර්ගයේ යන අයගේ තියෙන අවබෝධය, ධර්ම මාර්ගයේ යන අයගේ තියෙන මනා සිහිය. ධර්ම මාර්ගයේ යන කෙනා අසිහියෙන් වැඩ කරන්නේ. ධර්ම මාර්ගයේ යන කෙනා අනවබෝධයෙන් වැඩ කරන්නේ. ධර්ම මාර්ගයේ යන කෙනා කිසිම වෙලාවක කිසිම පුද්ගලයෙකුට අප්‍රසන්න භාවයක් ඇති වෙන්නේ නැහැ. ඒ කෙනාත් එක කතා කරන ආසයි. අද බලන්න ධර්ම මාර්ගයේ යනවයි කියලා හිතන කෙනෙක් එක්ක අපට කතා කරන්න පුළුවන්. සමහර වෙලාවට ධර්ම මාර්ගයේ ගියයි කියලා හිතන කෙනෙක් එක්ක පිංගුතුනි අපිට වැඩ කරන්න පුළුවන්ද? වැඩ කරත් අවුල් සහගතයි. කතා කරන්න බෑ, හරි මාන්නාධිකයි. සමහර වෙලාවට කේන්ති යනවා. මේක නෙවෙයි මේ ධර්ම මාර්ගයේ යන අයගේ දකින්න තියෙන ලක්ෂණ. ඒ අය ධර්ම මාර්ගයේ ගියාය නෙවෙයි. මේ බුදුදහමට ආපු දවස් ඉඳලා යම් කිසි කෙනෙකුට එන්න ද්වේෂය වැඩි වෙනවා නම් හොඳට මතක තියාගන්න ඒ කිසිම කෙනෙක් පින්වතුනි බුදුරජාණන් වහන්සේගේ ශාසනය යන කෙනෙක් නෙවෙයි. ඒ ශාසනයෙන් පිට යන කෙනෙක් කෙනෙක් ඔබ හොඳට තේරුම් ගන්න. මේ බුදුදහමට ආපු දවස් ඉඳලා කෙනෙක් තුල මාන්නේ කියන එක වැඩි වෙනවා නම් හොඳට මතක තියාගන්න ඒ පුද්ගලයා පින්වතුනි බුදුදහමේ යන කෙනෙක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් පිටගමන් කරන කෙනෙක්. මේ බුදුදහමට ආපු දවස් ඉඳලා කෙනෙක් එක්ක කතා කරලා ප්‍රශ්නයක් විසඳ ගන්න බැරි නම්, තව කෙනෙක් ගැටලුවක් ඇහුවෙන් පස්සේදී ඒක තව 3-4 දෙනෙකුගේ කනේ තියෙන වගේ කෙනෙක් නම්, ඒ කියන්නේ මම කියන්නේ කේලම් කියන කෙනෙක් නම් හොඳට මතක තියාගන්න ඒ කෙනා මේ ධර්ම මාර්ගයේ ගිය කෙනෙක් නෙවෙයි. ධර්ම මාර්ගයේ යන කෙනා පින්වතුනි මේ සමාජය තුල හරි අවබෝධයෙන් වැඩ කරනවා, අනවබෝධයෙන් නෙවෙයි. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න යන්නේ එකයි. මේ ධර්මය සකසලා ඉගෙනගත්තු නැති එකේ විපාක පින්වතුනි අපේ සමාජය තුළ මිනිස්සු ඕන තරම් අත්විඳින බව මම දැකලා තියෙනවා. ඒ කියන්නේ පින්වතුනි දැන් මේ දේශය කියන කාරණාව ගමු අපි. දේශය කියන මේ කාරණාව පින්වතුනි අපට ඇතිවෙන ස්ථාන කීපයක් තියෙනවා. ඒ ස්ථානයන් වලට විවිධාකාරයි. දැන් ඔන්න උදාහරණයක් හැටියට කියනවා නම් අපිට අපේ දරුවොත් එක්ක කේන්ති යන විදියට නෙවෙයි අපේ බිරිඳත් එක්ක සැමියත් එක්ක කේන්ති යන්නේ. ඊළඟට බිරිඳත් එක්ක සැමියත් එක්ක කේන්ති යන ස්වභාවයට වඩා වෙනස් විදියට අපේ සහෝදරය ඥාතිත් එක්ක අපි කේන්ති ගන්නවා. ඒ සහෝදර ඥාතිත් එක්ක කේන්ති ගන්න ස්වභාවයට වඩා හාත්පසින්ම වෙනස් විදියට කේන්ති ගන්නවා අල්ලපු ගෙවල් වල ඉන්න මිනිසුත් එක්ක. ඒ අල්ලපු ගෙවල් වල මිනිසුත් එක්ක තියෙන කේන්ති ස්වභාවයට වඩා වෙනස්ම ස්වභාවයක් ඇති කරගන්නවා අපි නොදුටු පුද්ගලයන් එක්ක කේන්ති ගන්නකොට. ඊළඟට අපිට වඩා බලවත් පුද්ගලයොත් එක්ක කේන්ති ගන්න ස්වභාවය වෙනස් විදියක්. අපිට වඩා දුබල පුද්ගලයොත් එක්ක කේන්ති ගන්න ස්වභාවය වෙනස් විදියක්. බලන්න එකම කේන්තිය පින්වතුනි ඇතිවෙන ස්ථානයන් වලදී වෙනස් වෙන විදිය බලන්න. පින්වතුනි මේ ටික තේරුම් ගන්න නම් දේශය කියන එක විතරක් තේරුම් අරගෙන මදි. ඒ දේශේ වටා තියෙන සියලුම කරුණු ටික අවබෝධ කරගන්න ඕන. එතකොට ඒක තියෙන්නේ පින්වතුනි මේ එක තැනක නෙවෙයි. මේ මුළු ධර්මයේම යම් තැන්වල තියෙනවා. දානය කියන එක තියෙන්නේ පින්වතුනි එකම තැනක නෙවෙයි. දානය කියන එක පින්වතුනි විවිධ පැතිකඩයන් වලට එක බෙදිලා තියෙනවා. ඔබ හොඳට තේරුම් ගන්න පින්වතුනි අපිට මේ භාග්‍යවතුන් වහන්සේගේ සරණෙහි
නිවැරදිව යන ආර්ය ශ්‍රාවකයෙක් බවට පත්වෙන්නේ නැති තාක්කල් අපට මේ ධර්ම මාර්ගයේ ධර්මයෙන් පිහිටක් පිළිසරණක් අපට ලැබෙන්නේ නැහැ. ඒ නිසා මම ඔබට නැවත මේ ඔබේ ඔය තියෙන උනන්දුව තවත් වැඩි කරගන්න තමයි මම මේ කරුණ කියන්නේ. මොකද මම එදා ඒ වැඩසටහන වෙලාවේ අපි දැක්කා අති විශාල පිරිසක් ඒ වැඩසටහනට සම්බන්ධ වුණා. ඉතින් බොහෝ දෙනෙක් ඒ ධර්ම කරුණු හොඳට අවබෝධ කරගෙන තිබෙන බව අපට වැටහුණා. ඒ අතර නැති ඇත්තොත් ඉතින් හිටියා. අපේ නිවන් මඟ සොයාගෙන යන බොහෝ දෙනෙකුට අපි පින්වත්නි සංසාරේ මෙපමණ කාලයක් පින්වත්නි මේ සංසාරේහි ගැටි ආවේ අන් කවරක්වත් නිසා නෙවෙයි. බුදුවරු කියපු විදියට අපි වැඩ නොකරපු නිසා. අදටත් පින්වත්නි බුදුවරු බුදුරජාණන් වහන්සේලා දහම් දෙසද්දී ඒ දහම් මඟ අත්හැරලා වෙන පාරවල් වල යන කී දෙනෙක් නම් මේ සමාජයේ ඉන්නවද? එනිසා අපි පුළුවන් තරම් බලමු මෙන්න මේ මාර්ගේ යන එක. මම ඔබට හැමදාම සිහිපත් කරනවා මගේ පසුපස ඒම නෙවෙයි ඔබට නිවන් අවබෝධ කරගන්න පුළුවන්. ඔබට නිවන් මඟ අවබෝධ කරගන්න පුළුවන් භාග්‍යවතුන් වහන්සේගේ සරණ යන ශ්‍රාවකයෝ පිරිසකට. පින්වතුනි අපිට ඒක හොද්දට තේරෙනවා. දැන් මම මේවර ඒ සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලන මධ්‍යස්ථානයේ තුල මාව පිරිසකින් ප්‍රශ්නයක් විචාලා. ප්‍රශ්නේ තමයි ත්‍රිපිටක ග්‍රන්ථ මාලාවට පොත් කීයක් අවශ්‍ය වෙනවාද කියලා. ඇත්තටම පිළිතුරු නම් ලැබුණා. මා වුන්ට gedara වැඩක් කරගෙන ලෙස සිහිපත් කළා. ඔවුන් මේ දේශනාව මේ වෙලාවේ ශ්‍රවණය කරනවා වෙන්න පුළුවන් ඒ පින්වතුන්. මම ඔවුන්ට සිහිපත් කළා තම තමන්ගේ පන්සල් වලට ගිහිල්ලා එක්කෙනෙක් ගිහිල්ලා ගණන් කරලා එවිට ගාන කියනවා නෙවෙයි. අවංකව එහෙම ඇවිල්ලා ගාන මට ඊළඟ දේශනාවේදී කියන්න කියලා. ඊළඟ දහම් වැඩසටහනේදී කියන්න කියලා. පින්වතුනි ඇත්තටම ඒක නම් මං හිතන්නේ අපිට හරිම ගැටලු සහගත තත්ත්වයක්. මොකද දැන් මම මේ කෙනෙක් අහවි ආමුදුරනේ මොකටද නිවන් දකින ධර්ම ග්‍රන්ථ ගාන කටපාඩම් කරන එක? පින්වතුනි ධර්ම ග්‍රන්ථ ධර්මයේ තියෙන ග්‍රන්ථ ටිකවත් දන්නේ නැති කෙනා කොහොමද ඕකේ ඇතුලේ තියෙනව දන්නේ? ඉස්සල ඒක දැනගෙන ඉන්න එපා මේ කොච්චර පොත් ටිකක් තියෙනවද කියලා. අන්න ඒකයි මට උතන තියෙන ප්‍රශ්නේ. ඔක ඇත්තටම නිවන් දකින්න පොත් ගන්න ඕන නෑ. ඒක ඇත්ත මමත් දන්නවා ඒක. නමුත් පින්වතුනි ඕකවත් දන්නේ නැති කෙනෙක් ඉතින් කොහොමද ඕකේ ඇතුලේ තියෙනව දන්නේ? ඒ නිසා තමයි අපි ඔබට මේ ධර්මයේ සකසලා ඉගෙන ගන්න ඕනේ කියන එක පැහැදිලි කරේ. එහෙමනම් කාලය ගොඩක් ඉක්මලා තිබෙනවා. දැන් බොහෝ දෙනෙක් බලාගෙන ඉන්නේ ඊළඟට අර මේ අග්ගඤ්ඤ සූත්‍රයේ ඒ සත්වයෝ මේ ලෝකයට පහළ වුණයින් පස්සේදී දැන් ඔවුන්ට ආහාර අරගෙන ඒ ආහාර එන්නින්නම අතුරුදහන් වෙන හැම ආහාරයක්ම අවසානයේ දැන් ඉතුරු වෙලා තියෙන මොන ආහාරයද? හැල් සහලේ බත් විතරයි. ඒ ටික විතරයි දැන් ඉතුරු වෙලා තියෙන්නේ. ඒකත් දැන් එන්නින්න අතුරුදහන් වුණා. පින්වතුනි අපි අද ඒකත් තේරුම් අරගමු. කොහොමද ඒක ඉතින් පස්සේදී ඔවුන්ට මොනවද ආහාරයට ගන්න ඕනේ? ඔවුන්ගේ ආහාරය ඉතුරු වේද කියලා. අද එතෙන් සිට ඉතුරු කොටස අපි සාකච්ඡා කරමු. ඇත්තටම අග්ගඤ්ඤ සූත්‍රයේ තව එක කොටසයි අපිට දේශනා කරන්න අවස්ථාව තියෙන්නේ. එතනින් පස්සේදී දේශනාව අවසන් වෙනවා. ඊළඟට අපි ආරම්භ කරනවා. අපි ඔබට පෙර සිහිපත් කළා චක්කවර්ති සිංහනාද සූත්‍ර දේශනාව. මේකටම සමගාමීව යන සූත්‍ර දේශනාවක්. මේ විදියටම තමයි සූත්‍ර දේශනාවත් ගලාගෙන ඉන්නේ. අපි ඔබට ඒකෙදිත් කරුණු කාරණාවල් බොහෝමයක්ම ඔබට අවබෝධ කරලා දෙනවා. ඒකත් ඔබ හොඳට තේරුම් ගන්න වීරය වඩන්න. අපි නැවතත් සූත්‍ර දේශනාවේ ගැන සාරාංශයක් පැහැදිලි කරනවා නම් මොකද අපිට බොහොම කෙටි කරුණු ටිකක් තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ. මුළු සූත්‍රයේම නැවතත් සාරාංශයක් හැටියට හිතනවා නම් භාග්‍යවතුන් වහන්සේ මිගාරමාතු ප්‍රාසාදයේ වැඩ වාසය කරද්දී වාසෙට්ට සහ භාරද්වාජ කියන මේ සාමණේරයන් වහන්සේලා දෙනම භාග්‍යවතුන් වහන්සේ සක්මන් කරන සක්මන් මළුව ළඟට ඇවිල්ලා දහම් කතාවක නිරත වෙනවා. භාග්‍යවතුන් වහන්සේ ප්‍රශ්නයක් විමසනවා. මොකක්ද මේ ප්‍රශ්නය? වාසෙට්ට නුඹලාගේ පෙර ආගමේ ආගමික නායකයෝ නුඹලාට මොනවද කියන්නේ? උන් දොස් කියනවද කියලා අහනවා. භාග්‍යවතුන් වහන්සේට ඒ වෙලාවේ වාසෙට්ට සාමණේරයන් වහන්සේ කියනවා එහෙමයි ස්වාමීනි. ඒකාන්තයෙන්ම අපරිපූර්ණ නෝ. ඒ කියන්නේ අතරක් නැතුව
පරිපූර්ණව අපිට බැනුමක් කරනවා කියලා, අපිට බනිනවා කියලා. ඒ වෙලාවේදී භාග්‍යවතුන් වහන්සේ අහනවා කොහොමද ඔවුන් එහෙම පරිභව කරන්නේ, මොන විදියටද ඔබලාට පරිභව කරන්නේ කියලා. වාසිත සාමණේරයන් වහන්සේ කියනවා, ස්වාමීනි, බ්‍රාහ්මණයෝ කියනවා බ්‍රාහ්මනෝච සෙට්ටෝ වන්නෝ හීනෝ වන්නෝ හීනා අඤ්ඤේ වන්නා, බ්‍රාහ්මනෝච සුක්ඛෝ වන්නෝ කන්හා අඤ්ඤේ වන්නා. බ්‍රාහ්මණයෝම තමයි ශ්‍රේෂ්ඨ වර්ණය, අනිත් අය හීන වර්ණය. බ්‍රාහ්මණයෝම තමයි සුදු අය, අනිත් අය කළු අය. බ්‍රාහ්මණයාගේ පුත්‍රයෝ ප්‍රමුණාගේ මහා බ්‍රහ්මයාගේ මුවින් උපන් අය කියලා මෙන්න මේ විදියට වර්ණ භේදය ගැන දේශනා කරා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා වාසෙට්ට ඒ බමුණු ඒකාන්තයෙන්ම පැරණි කතාව උන්ට අමතක වෙලා භාග්‍යවතුන් වහන්සේ විමසනවා වාසෙට්ට මහා බ්‍රහ්මයාගේ මුවින්නන්ගේ මේ මිනිස්සු මේ ලෝකෙට ඉපදුනේ ඒ වෙලාවේදී කියෙත් අහනවා එහෙනම් ඒ යහනවා ඔය බමුණන්ගේ බැමිනියෝ ගැබ් ගන්නේ ඒ ඔවුන් දරුවෝ බිහි කරන්නේ ඇයි ඔවුන් කිරිපොවන්නේ ඒ විදිහට විමසලා භාග්‍යවතුන් වහන්සේ පෙන්වලා දෙනවා මේ ලෝකේ වර්ණ හතරක් තියෙනවා ශාස්ත්‍රීය බ්‍රාහ්මණ වෛශ්‍ය සූත්‍ර කියලා. එතරම්දි පැහැදිලි කරනවා ප්‍රාණඝාතයෙන් කරන කාමෙහි වරදවා හැසිරෙන ඒ වගේම බොරු කියන මේ දස අකුසල කර්ම පතියම්ම සිදු කරන අය ඒකාන්තේම ශූද්‍ර අය. ඔවුන් කළු වර්ණ අය. මේවායින් වැළකුණු අය ශ්‍රේෂ්ඨ වර්ණයේ අය. ඔවුන් ඉහළ වර්ණයේ අය කියලා භාග්‍යවතුන් වහන්සේ පෙන්වලා දෙනවා. ඊට පස්සේදී භාග්‍යවතුන් වහන්සේ පෙන්වනවා යම් කිසි කෙනෙක් නිවැරදි ආර්ය මාර්ගයකට පත් වෙලා ඔව් නිවැරදිව තමන්ගේ කෙලෙස් ධර්මයන් ප්‍රහීන කරන්නේ නම් ඒ ප්‍රහීන කරන කෙලෙස් ධර්මයන් තුලින් වුන් ආර්ය භාවයේ තුලින් අරහත්ත්වයේ දක්වා ගමන් කරලා මුළු සංසාරේම නැති කරගන්නවායි කියන එක භාග්‍යවතුන් වහන්සේ පෙන්වලා දෙනවා. ඒ මොහොතේදී උන්වහන්සේ පැහැදිලි කරනවා වාසෙට්ට මේ ලෝකේ පැරණි කතාව මෙන්න මෙයයි කියලා ලෝකේ ආරම්භක කතාව දේශනා කරා. ඒ ආරම්භක කතාව දේශනා කරන්නට කලින් අපි ඔබට තවත් කරුණු අමතරව කරුණු දෙකක් සිහිපත් කළා මාතෘකා දෙකක් ඔස්සේ. එකක් තමයි සක්වලක් ගැන ඔබට පැහැදිලි කරා. සක්වලකට ලෝක කීයක් තියෙනවද? ලෝක තියෙනවා කීයද? 31යි. ඒ 31 අපි හඳුන්වන්නේ 31 තලය කියලා. මොකක්ද මේ ලෝක 31? මනුස්ස ලෝකයයි, දිව්‍ය ලෝක 6යි, රූපාවචර බ්‍රහ්ම ලෝක වල ධාන භූමි 11යි, සුද්ධාවාස ලෝක 5යි, ඒ වගේම අරූපාවචර ලෝක 4යි, දුග්ගති භූමි 4යි. මෙන්න මේ විදිහට තමයි ලෝක 31 බෙදෙන්නේ. මෙන්න මේ ලෝක 31 තලය කියන මේ ලෝක 31 ගැන අපි ඔබට පැහැදිලි කරා. එහි වර්ෂ අපි ඔබට පැහැදිලි කරා. මනුස්ස ලෝකයට මනුස්ස ලෝකය ඊළඟට ඊට ඉහළින් තියෙන චාතුම් මහරජික ලෝකය. ඒ දිව්‍ය ලෝකයෙන් අවුරුදු 500යි. එක දවසක් ඉවර වෙන්න මනුස්ස ලෝකයේ අවුරුදු 50ක් යනවා. ඒ විදිහට ගත්තොතින් අවුරුදු 500 ඉවර වෙන්න මනුස්ස ලෝකයේ අවුරුදු යනවා 90 ලක්ෂයක්. තෞතිසා දිව්‍ය ලෝකේ අවුරුදු 1000ක් අවශ්‍ය තියෙනවා. එක දවසක් ඉවර වෙන්න මනුස්ස ලෝකේ අවුරුදු 100ක් යනවා. ඒ විදිහට ගත්තම තෞතිසා දිව්‍ය ලෝකේ අවුරුදු 1000 ඉවර වෙන්න මනුස්ස ලෝකේ අවුරුදු යනවා 3 කෝටි 60 ලක්ෂයක්. යාමේ දිව්‍ය ලෝකේ ඊළඟ දිව්‍ය ලෝකයේ ඒ අවුරුදු 2000ක් අවශ්‍ය තියෙනවා. එක දවසක් ඉවර වෙන්න මනුස්ස ලෝකේ අවුරුදු 200ක් යනවා. ඒ විදිහට ගත්තොතින් පින්වතුනි මනුස්ස ලෝකයේ යාමේ ලෝකයේ අවුරුදු 2000 අවසන් වෙන්න මනුස්ස ලෝකයේ අවුරුදු යනවා 14 කෝටි 40 ලක්ෂයක්. ඒ විදිහට ගත්තම තුසිත දිව්‍ය ලෝකයේ අවුරුදු 4000ක් අවශ්‍ය තියෙනවා. එක දවසක් ඉවර වෙන මනුස්ස ලෝකයේ අවුරුදු 400ක් යනවා. ඒ විදිහට ගත්තයින් පස්සේදී තුසිත දිව්‍ය ලෝකයේ අවුරුදු 4000 අවසන් වෙන්න මනුස්ස ලෝකයේ අවුරුදු යනවා 57 කෝටි 60 ලක්ෂයක්. ඒ වගේම තමයි ඒ විදිහට ගත්තයින් පස්සේදී නිම්මාන රති දිව්‍ය ලෝකයේ අවුරුදු 8000ක් අවශ්‍ය තියෙනවා. එක දවසක් ඉවර වෙන්න මනුස්ස ලෝකයේ අවුරුදු 800ක් යනවා. ඒ විදිහට ගත්තම නිම්මාන රති දිව්‍ය ලෝකයේ අවුරුදු 8000 අවසන් වෙන්න මනුස්ස ලෝකයේ අවුරුදු යනවා 230 කෝටි 40 ලක්ෂයක්. පරිනිම්මිත වසවර්ති දිව්‍ය ලෝකයේ අවුරුදු 16000ක් අවශ්‍ය තියෙනවා.
එක දවසක් ඉවර වෙන මනුස්ස ලෝකයේ අවුරුදු 1600ක් යනවා. ඒ විදියට ගත්තම පරිනිම්මිත වසවර්තයේ දිව්‍ය ලෝකයේ අවුරුදු 16000 අවසන් වෙන්න මනුස්ස ලෝකයේ වර්ෂ යනවා 920 කෝටි 60 ලක්ෂයක්. මෙන්න මේ විදියට තමයි දිව්‍ය ලෝකවල ආයුෂ බෙදෙන්නේ. ඒ වගේම රූපාවචර ධාන භූමි තිබෙනවා. ධාන භූමිය 11ක් තිබෙනවා. පළවෙනි ධාන භූමිය තමයි බ්‍රහ්ම පාරිසද්ය, බ්‍රහ්ම පුරෝහිතය, මහා බ්‍රහ්මිය. තොර බ්‍රහ්ම පාරිසද්දේහි ආයුෂය අසංඛ්‍ය කල්ප 3න් 1යි. බ්‍රහ්ම පුරෝහිතේ ආයුෂය අසංඛ්‍ය කල්ප 2න් 1යි. ඒ කියන්නේ අසංඛ්‍ය කල්පෙන් භාගයයි. මහා බ්‍රහ්මයේ ආයුෂය එක අසංඛ්‍ය කල්පයයි. ඒ වගේම පරිත්තාභ කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂය මහා කල්ප 2යි. අපමානාභ කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 4යි. ආවස්සර කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 7යි. පරිත්තසුභ කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 16යි. අපමානාභ සුභ කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 32යි. සුභකින්න කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 63යි. වේහප්පල කියන බ්‍රහ්ම ලෝකයේ සහ අසඤ්ඤ සත්වයේ කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 500යි. ඊළඟට සුද්ධාවාස බ්‍රහ්ම ලෝක තිබෙනවා. අවිහ ලෝකයේ ආයුෂ මහා කල්ප 1000යි. අතප්ප කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 2000යි. සුදස්ස කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 4000යි. සුදස්සී කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 8000යි. අකනිට්ට කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 16000යි. ආකාසානං ඡායතනී කියන අරූපාවචර බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 20000යි. විඥානං ඡායතනී කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 40000යි. ආකින්චඤ්ඤායතනී කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 60000යි. නේව සංඥා නාසඤ්ඤායතනී කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ මහා කල්ප 84000යි. මෙන්න මේ විදිහට තමයි පින්වතුනි ඔය බ්‍රහ්ම ලෝකවල සහ දිව්‍ය ලෝකවල ආයුෂ යෙදෙන්නේ. ඊළඟට දුගති භූමි 4, නරක, තිරිසන්, പ്രേත, අසුර. මෙන්න මේ විදිහට තමයි පින්වතුනි සක්වල ගැන අපි ඔබට පැහැදිලි කිරීමක් කරේ. ඒ සක්වල ගැන පැහැදිලි කරලා අපි ඔබට ඊළඟට පැහැදිලි කරා කල්ප කියන කොටස. ඒ කල්ප කියන කොටසේදී අපි ඔබට පෙන්වලා දුන්නා අන්තර් කල්ප කියලා එකක් තිබෙනවා. එක අන්තර් කල්පයක් කියලා කියන්නේ මිනිස්යාගේ අවම ආයුෂයේ ඉඳලා මනුෂ්‍යයාගේ උපරිම ආයුෂයට ගිහිලා ආයමත් ආයුෂ අඩුවීම. මම ඒක ඔබට සටහන් කරගන්නේ ත්‍රිකෝණයක් හැටියට. ත්‍රිකෝණේ වම් පැත්තේ යටින් මිනිස්යාගේ අවම ආයුෂ, ත්‍රිකෝණේ උඩ මුදුනම මිනිස්යාගේ උපරිම ආයුෂ යනවා අසංඛ්‍යක් වර්ෂ දක්වා. ඒ කියන්නේ 1.140ක් දක්වා. ඊළඟට ඒ ආයුෂ පිරිහිලා එනවා මිනිස්යාගේ ආයුෂ අවුරුදු 10 දක්වා. දැන් ඔබට මේකේ පොඩි අවබෝධයක් එනවා ඇති. අන්න අර ත්‍රිකෝණයේ මුදුන තමයි මේ අග්ගඤ්ඤ සූත්‍රයේ ආරම්භ තැන. ඒ කියන්නේ අර ආබස්සර බ්‍රහ්ම ලෝකයේ මනුස්ස ලෝකයේ හැදුනෙන් පස්සේදී සත්වයෝ ආවම අන්න දැන් ඉන්නේ ත්‍රිකෝණයේ මුදුන හරියේ. එතකොට ඔතන ඉඳලා තමයි ආයමත් දැන් ආපස්සට ආයුෂ අඩු වීගෙන එන්නේ. දැන් එතකොට ඒ මුදුන හරියේ ඉන්න කාලය තමයි අසංඛ්‍ය වර්ෂ. ඒ කියන්නේ 1.140ක ආයුෂ තියෙනවා. දැන් අපි ඔය අග්ගඤ්ඤ සූත්‍රයේ කතා කරන්නේ ආන්නේ තැන. එතනින් ඉඳලා තමයි ආයුෂ අඩු වීගෙන යන්නේ. අර ඉහළට යන එකට කියනවා උත්සර්පණී, පහළට අඩු වෙන එකට කියනවා අපසර්පණී. දැන් අපි අග්ගඤ්ඤ සූත්‍රයේ දැනට අපි ඉන්නේ ඔය අන්තකල්පෙන් කතා කරනවා නම් අග්ගඤ්ඤ සූත්‍රයේ දැනට අපි ඉන්නේ ඔය කියන මුදුන. ඒ කියන්නේ ත්‍රිකෝණයේ ගත්තොත් මුදුන කියන ඒ හරිය තමයි අපි ඉන්නේ. එතකොට දැන් කතා කරගෙන යන්නේ. එතකොට ඒක තමයි ආයුෂ අඩු වෙලා එන්නේ. නමුත් දැන් තාම ආයුෂ අඩුවීමක් නැහැ. තාම අපි කතා කරන සූත්‍ර කාරණාවට අනුව ඔවුන් ඉන්නේ අසංඛ්‍ය වර්ෂ ආයුෂවල. එතකොට මේ අසංඛ්‍ය වර්ෂ ආයුෂවල ඉන්න අය තමයි අර විදියට ආහාරවල යම් අඩුපාඩුකම් ඇති වෙනවා. ඊළඟට ඒ ආහාරවල ෂේවීම සිද්ධ වෙන පළවෙනියට පෘථිවි රසය, ඊළඟට හතු වර්ගයක් ඇති වුණා, ඊළඟට වැල් වර්ගයක් ඇති වුණා. දැන් තියෙන හාල් වර්ගයක්. ඒ හාල් වල මේ පොත්ත නැහැ. ඒ කියන්නේ අර වී පොත්ත නැහැ. හාල් läටේ විතරයි තියෙන. ඒක උයන්න දෙයක් නැහැ. කන්න විතරයි තියෙන්නේ. කෙනෙක් කඩාගෙන ආවයින් පස්සේදී ඒ හාල් ටික ආයිමත් උදේ කඩාගෙන ආවයින් පස්සේ එතන ආයිමත් නැවත ඒ
මේ හැල් සහල් ආයිමත් ඒ ගහේ ඇති වෙලා තිබෙනවා. ඒ විදිහට තමයි අඩුවක් නැතුව හැමදාම ආහාර ලැබෙනවා. නමුත් මිනිසුන්ගේ එන්නේ කෙලෙස් බලවත් වුණා. කොහොමද බලවත් වුනේ? එක්තරා කම්මැලි සහගත පුද්ගලයෙක් ගිහිල්ලා උදේට ගිහිල්ලා කල්පනා කරනවා මම මේ හැමදාම උදේ හවස යන්න ඕනේ. මම දවස් දෙකකට විතර ඇති වෙන්න සහල් අරගෙන එනවා කියලා උදේට හවසට දෙකටම අරගෙන ආවා. ඊට පස්සේදී එක්කෙනෙක් ඇවිල්ලා අහනවා යන් හාල් ගේන්න කියලා. යා කියනවා නෑ මම උදේට හවසට දෙකටම කඩාගෙන ආවා කියලා. ඉතියත් ගිහිලා කල්පනා කරනවා මමත් ඉතින් මේක ආයි නැවත එන්න ඕනේ. මමත් අදයි හෙට දවස් දෙකට කඩාගෙන යනවා කියලා. ඊට පස්සේ මෙයාගෙනුත් අහනකොට මෙයා කියනවා දවස් දෙකකට කඩාගෙන ආවා කියලා. තුන්වෙනි කෙනා ගිහලා දවස් 3කට කඩන් එනවා. ওই විදිහට නැවත ස්වයංජාතව හැට ගැනීම නවතිනවා. එතකොට එන්න ඒ හාල් වර්ගත් නැති වෙන්න උත්සාහ කරනවා. එතකොට මිනිස්සු කලේ මොකද්ද? තමන්ට අයිති ප්‍රදේශයන් වෙන් කරගත්තා. මේ කොටස මගේ, මේ කොටස මගේ, මේ කොටස මගේ කියලා. ඔවුන් ඒ කාලයේ වන විට, ඒ මොහොත වන විට පින්වතුනි ස්වයංජාත හැල් තමන්ගේ භූමි කොටස තියාගෙන අනිත් අයගේ භූමි වලින් හොරාට අරගෙන එනවා. ඉතින් ඒකට හොරකමක් කියන එකක් දන්නේ නැහැ. අරගෙන එනවා මේක හොරකමක් බවට පත් වෙනවා. මොකද නොකියා ගන්න නිසා. ඉතින් දෙතුන් වතාවක් මේම කියනවා ගන්න එපා කියලා. නමුත් කීප වතාවක් කරපු නිසා ඔහුට දඬු වලින් පොළු වලින් මුගුරු වලින් පහර දීලා ඔහුට දඬුවම් කරනවා. ඉතින් මෙන්න මේ විදියට සොරකම ඇති වුණා. ඊළඟට දඬුවම කියන එක ඇති වුණා. මෙන්න මේ විදියට පින්වතුනි එන්නේ කෙලෙස් ඇති වෙන්න ආරම්භ වුණා. අන්න ඒ කෙලෙස් ඇතිවීම ආරම්භ වෙනකොට මොකද උනේ? අර සොයන්ජාත හැල් සහල්ලේ පොත්තක් හටගත්තා. ඒ කියන්නේ පොත්තක් ඊට පස්සේදී හටගත්තා. අපි දැනට ඕක ඔතනින් නතර කරලා මම අර පැහැදිලි කරේ බලන්න පින්වත්නි අපි ධර්ම කරුණු සකසලා ඉගෙන ගත්තෙන් පස්සේදී මොනතරම් අවබෝධයක් අපිට මේ ධහම තුල ඇති වෙනවාද කියලා. දැන් ඔබට මා විශ්වාස කරනවා වෙනදාට වඩා මේ ධර්ම කාරණාව මේ ටික අවබෝධ වෙනවා ඇති කියලා. ඉතින් ඊළඟට මේ අන්තර්කල්පයේ ඒ අසංඛ්‍ය වර්ෂ ආයුෂවල ඉන්න කාලයේදී තාමත් ඒ අසංඛ්‍ය වර්ෂවල තමයි ආයුෂ ඉන්නේ. එන්න ක්‍රමක්‍රමයෙන් ආයුෂ අඩුවීමක් වෙනවා. මොකද මිනිසුන්ගේ කෙලස් එන්න බලවත් වෙනකොට. ඒ කියන්නේ අඩු වෙනවා කියලා කියන්නේ මේ අද ඉඳලා හෙට වෙනකොට අඩු වෙනව නෙමෙයි. මේ අවුරුදු මිලියන ට්‍රිලියන ගාණක් ගිහිල්ලා තමයි පින්වතුනි මේ ආයුෂ අඩු වෙන්නේ. දැන් උදාහරණයක් හැටියට අරගෙන බලන්න අපේ අතීතයේ සමහර ආච්චිල සීයලා තාමත් ඉන්නවා අවුරුදු 90යි 98යි ওই විදිහට ආයුෂ විඳින අය. ඒතර යාළගේ ආයුෂ අඩු වුණේ නෑනේ. ඒ પરම්පරාව ඒ විදිහට ආවා. හැබැයි ඔවුන්ගෙන් පස්සේදී ඔවුන්ගෙන් කුසින් දහවයි උපන් ඒ දරුව මොකද වුනේ? එයාලා පින්වතුනි ආයුෂ අවුරුදු 70ක් 80ක් විතර වගේ මට්ටමට එනකන් හිටියා. ඊළඟට එතනින් පස්සේදී ඒ අයගේ ආයුෂ එයාලාගේ දරුවෝ බිහි වෙනවා. ඒ දරුවොත් පින්වතුනි අර 70ක් 80ක් විතර ආයුෂ ඉන්නේ නැහැ. දැන් එන්න 60ක් 70ක් වගේ බවට තමයි පරිවර්තනය වෙන්නේ. තවත් අනාගතයට යනකොට මේක අඩු වෙනවා. එතකොට මේක එකවර වෙච්ච දෙයක් නෙවෙයි. කාලයක් ගිහිල්ලා වෙච්ච දෙයක්. එතකොට මේ අසංඛ්‍යක් ආයුෂ විඳින මේ සත්වයන්ට කොච්චර කල් යනවද පින්වතුනි මරණයක් වෙන්න? මරණයක් වෙන්නේ නැති තරම්ම. ඉතින් ඒ නිසා පින්වතුනි මෙන්න මේ විදියට තමයි මේ කාල සීමාව එන්න අඩු වීගෙන එන්නේ. මොකද ඔය කාලය අඩුවීම පිළිබඳව අපිට තේරුම් ගන්න චක්කවර්ත සීනාද සූත්‍රයේ හරහා පුළුවන් කමක් ලැබෙනවා. ඉතින් මෙන්න මේ විදියට අන්තර්කල්ප අඩු වීගෙන අන්තර්කල්පේ ආයුෂෝයි විදිය තමයි අඩු වීගෙන එන්නේ. ඔය අන්තර්කල්පයක ආයුෂ මනුස්ස වර්ෂ වලින් කියනවා නම් ඒ කියන්නේ අර අවුරුදු 10 ඉඳලා අසංඛ්‍ය දක්වා වැඩි වෙලා ආයමත් 10ට අඩුවීම කියන මෙන්න මේ කාල සීමාවට එනකොට පින්වතුනි මනුස්ස ලෝකේ ආයුෂ ගෙවිලා තියෙනවා. ඔන්න මම දැන් මේම කියන්නම්. ඔන්න මනුස්ස ලෝකේ ආයුෂ ඉක්මලා තියෙනවා පින්වතුනි 86,40,000 කියන ඉලක්කම වැඩි කරන්න ඕන 1.140ක ඉලක්කයෙන්. එතකොට ඒක තමයි ඒකාන්තර කල්පය. ඒ අන්තර කල්ප ඒවා 64ක් එක අසංඛ්‍ය කල්පයක් වෙනවා. එතකොට ඒ 64ක් පළවෙනි 64 කියලා කියන්නේ පෘථිවි ලෝකයේ පවතින එක. ඊළඟ දෙවෙනි 64 කියන්නේ පෘථිවි ලෝකයේ විනාශ වෙනවා. එතකොට පළවෙනි 64 වෙනි අන්තර කල්පයේදී තමයි අර සියලුම සත්වයෝ ආබස්සර කියන බ්‍රහ්ම ලෝකයට ගමන් කරන්නේ. මැරලා ගිහිල්ලා එතන උපදිනවා. නිරේ ලෝකේ ඉන්න අය ගිහිල්ලා එතන උපදිනවා. ඊළඟට 64 වෙනි අන්තර කල්පය ඉවරුනාම ඊළඟ අසංඛ්‍ය කල්පයේදී ලෝකේ විනාශ වීම ආරම්භ වෙනවා. මම ඔබට කිව්ව ලෝකේ විනාශ වෙන ක්‍රම තුනක් තියෙනවා. ගින්නෙන්, ජලයෙන්, වාතයෙන් කියලා. මේ විදිහට පින්වතුනි ලෝකේ විනාශ වීම සිද්ධ වෙලා එනවා. ඒ විදිහට ලෝකේ විනාශ වෙලා එනවා අසංඛ්‍ය, ඒ කියන්නේ
අංශාක්‍ය කල්ප එකක්. ඒ කියන්නේ අන්තර කල්ප 64ක්ම පින්වතුනි ওই විදිහට ලෝකයක් විනාශ වෙනවා. ගිනිගෙන දැවීගෙන යනවා. ඊළඟට පින්වතුනි තුන්වෙනි අසංඛ්‍ය කල්පයේදී ඒ කියන්නේ ඊළඟ අන්තර කල්ප 64ේදී කිසිවක් නැතුව හිස් අවකාශය අන්තර කල්ප 64ක් තියෙනවා. ඊළඟට හතරවෙනි අන්තර කල්ප 64ේදී නැවතත් ලෝකය ආරම්භ වීමට පටන් ගන්නවා. හැදිලා එනවා. ඉතින් ඒක හැදිලා ඉවරණයෙන් පස්සේදී තමයි නැවතත් අර මිනිස්සයෝ අර සත්වයෝ ආභාසර ලෝකේ ඉඳලා නැවතත් මනුස්ස ලෝකයට මේ පහළ වෙන්නේ කෙනේ. එතනින් චුත වෙලා මනුස්ස ලෝකේ උපදිනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි පින්වතුනි ඒක ඒ කාරණාව ඒ විදිහට සිද්ධ වෙන්නේ. එතකොට අන්තර කල්ප 64 ඒවා හතරක් කිව්වා. ඒ 64 බෙදෙන විදිය මං කිව්වා. බෙදෙන එකක් මනුස්ස ලෝකයේ පවතින එක. ඊළඟට ඒ මනුස්ස ඒ කියන්නේ මේ ලෝකයේ පවතින එක, ලෝකය නැසෙනවා, ලෝකය නැසිලා නිකන් තියනවා, ඊළඟට ලෝකය හට ගන්නවා. මේ විදිහට තමයි අසංඛ්‍ය කල්ප 4ක් යෙදෙන්නේ. ඒ කියන්නේ අන්තර කල්ප 256ක් 64 කෑලි 4කට කැඩෙන්නේ. ඉතින් එතකොට මේ අන්තර කල්ප 256කට අපි කියනවා. එතකොට මේ සියලුම එකට ඒ කියන්නේ ලෝකය පවතින එකත්, නැසෙන එකත්, හිස්ව තියෙන එකත්, ආයිමත් හටගන්න එකත්, මේ හතරටම අපි එක නමක් කියනවා. ඒ තමයි මහා කල්ප එකයි කියලා අපි කියනවා. එතකොට පින්වතුනි මේ විදිහට තමයි අපි කල්ප විභංගය ගැන ඔබට පැහැදිලි කිරීමක් කරේ. ඊළඟට ඒ කල්ප විභංගය ගැන ඔබට ඒ පැහැදිලි කිරීම කරලා ඉවර වෙලා ඊළඟට අපි ඔබට පැහැදිලි කරා මේ ලෝකය ඒ තත්වයෝ ඇවිල්ලා ඔවුන් රස පෘථුවිය අනුභව කරා. ඊළඟට ඔවුන් පිරිසක් ලස්සන වුණා, තවත් පිරිසක් අවලස්සන වුණා. ඉතින් අර ලස්සන වෙච්ච අය හිතනවා අපි තමයි වර්ණවත් අය, අවලස්සන වෙච්ච අය හිතනවා නුඹලා දුර්වර්ණ අය කියලා. ඊළඟට පින්වතුනි ඔහොම වෙනකොට අර ප්‍රවාහසර භාවය නැති වුණා. නැතුනේ මොකක් නිසාද? අන්න අර එකිනෙකා අතර ભેදයක් ඇති වෙච්ච නිසා. බලන්න පුංචි කෙලෙස් සිතුවිල්ලකින් ලෝකේ කොච්චර වෙනස් වුණාද කියලා. පින්වතුනි ඒ විදිහට සූර්යා චන්ද්‍රයා ආරම්භ වුණා. මොකද ඔවුන්ගේ ප්‍රභාස්වර භාවය නැති වෙච්ච නිසා ස්වයං ප්‍රභාව නැති වුණා. ඊළඟට මේ චන්ද්‍රයයි සූර්යයයි නැවත ආරම්භ වුණා. තරු ඒවා ආරම්භ වුණා. තරු පේන්න ගත්තා. ඊළඟට පින්වතුනි ඒ විදිහට මේ රස පෘථුවියත් අතුරුදහන් වුණෙන් පස්සේදී භූමි පප්පට්ටක කියන හතු වර්ගයක් ආරම්භ වුණා. ඒ හතු වර්ගයත් අර විදිහටම මීපැණි වගේ රසයක් තිබෙනවා. ඊළඟට ඒ හතු වර්ගයක් පින්වතුනි කාලයක් යද්දී අර විදියටම හිතන්න ගිහිල්ලා ඒකත් නැති වුණා. ඒ කියන්නේ සමහර අය හිතන්න ගත්ත අපි වර්ණවත් අය, නුඹලා දුර්වර්ණ අය කියලා. ඒ වර්ණ ભેද ඇතිවීමත් එක්කම පින්වතුනි ඒ කෙලෙස් සිතුවිල්ලත් එක්ක කියන්නේ මාන්න කියන කෙලෙස් ඇති උනේ. ඒ මාන්න කියන කෙලෙස් නිසා අර විදියට භූමි පප්පටක කියන හතු වර්ගේ නැති වුණා. ඊළඟට බදාලතා කියලා වැල් වර්ගයක් පහළ වුණා. ඒ වැල් වර්ගයත් ඒ විදියටම පින්වතුනි ආහාර අනුභව කරගෙන ඉන්නකොට අර වර්ණ ભેදයත් එක්ක මාන්නයක් ඇති වුණා. ඒ මානාතිමාන භාවයෙන් ඔය කියන බදාලතා කියන වැලුත් අතුරුදහන් වුණා. ඊළඟට පින්වතුනි හටගත්තා සොයන්ජාත හැල් සහල් වර්ගයක්. ඒ සොයන්ජාත හැල් දහ සහල් වල ස්වභාවය අපි ඔබට පැහැදිලි කරා. ඒ තමයි ඒක ඊබේ හට ගන්නවා. උදේ කඩාගෙන ගියන් පස්සේදී හවස් වෙනකොට අර කඩාගත්තු කොටසින් හැදෙනවා. ඒක උයන්න දෙයක් නැහැ, පොතු සුද්ධ කරන්න දෙයක් නැහැ, නිකම්ම හාල් ඇටේ විතරයි තියෙන්නේ. ඊළඟට පින්වතුනි ඒක අනුභව කර ඉන්නකොට ශරීරයේ තවත් වෙනස්කම් ඇති වුණා. ඒ කියන්නේ මම ඔබට පැහැදිලි කරා අර ශරීරයේ වර්ණ ભેද ඇති වෙනවනේ. ශරීර ඝන වුණා, අනිත් ආහාර අනුභව කරගෙන ඉන්නකොට දැන් මේ හැල් සහල් අනුභව කරන කාලේ ශරීරය හොඳටම ඝන වෙලා. එතකොට පින්වතුනි අන්න අර මේ ලිංග ભેදයක් ඇති වුණා. ඒ කියන්නේ මියාලා ස්ත්‍රී, මියාලා පුරුෂයෝ. මම ඔබට පැහැදිලි කරා ඒ ස්ත්‍රී පුරුෂ භාවයක් ඇති වෙන්නේ ගිය ආත්මේ ස්ත්‍රියක් වෙච්ච කෙනා තමයි මේ ආත්මේ ස්ත්‍රියක් වෙන්නේ. ගිය ආත්මේ පුරුෂයෙක් වෙච්ච කෙනා තමයි මේ ආත්මේ පුරුෂයෙක් වෙන්නේ. එහෙමයි කියලා මේ ආත්මේ ස්ත්‍රී වෙච්චයි ඊළඟ ආත්මේ ස්ත්‍රී වෙන්නේ නැහැ. මේ ආත්මේ පුරුෂ වෙච්චයි ඊළඟ ආත්මේ පුරුෂ වෙන්නේත් නැහැ. අපි ඔබට පැහැදිලි කරලා තිබුණා කලින් දේශනාවකදී ස්ත්‍රියක් වෙන්නේ හොඳට මතක තියාගන්න කවදාවත් පව් කරලා නෙවෙයි. ඒක ධර්මයේ විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා. කුසල සිතකින් තමයි ස්ත්‍රියක් වෙලා උපදින්නේ, පුරුෂයෙක් වෙලා දිනෙත් කුසල සිතුවිල්ලකින් කියලා. මොකද ලංකාවේ මිත්‍යා මතයක් තියෙනවානේ කාන්තාවක් වෙලා උපදින්නේ මේ කාමයේ වර්ධවා හැසිරීමේ අකුසල කර්මයේ කරගත්තු නිසා කියලා. එහෙම වෙන්නේ නැහැ. ඊළඟට පින්වතුනි මේ විදිහට අර මේ ලිංග ભેදයක් ඇති වෙලා ඊළඟට ඒ පුරුෂයෝ ස්ත්‍රියෝ වෙනස් ස්වභාවයක් ගත්තු නිසා ඔවුන් එකිනෙකා බලාගෙන ඉන්න ගත්තා. මොකද්ද මේ වෙනස කියලා? මේම අවුරුදු 100 ගණන් දහස් ගණන් බලාගෙන ඉන්නකොට ඔවුන්ගේ ඇඟ ගිනියම් වෙන්න ගත්තා. පිච්චෙන්න ගත්තා.
ඒ පිච්චෙන ස්වභාවය තමයි රාගික ස්වභාවය. ඉතින් ඒ පිච්චෙන ස්වභාවය නැති කරගන්න ඔවුන් සංවාසී යෙදෙන්න ආරම්භ වුණා. ඉතින් ඒක දැකලා එක්තරා පිරිසක් විසින් එක්තරා කාන්තාවකුත් පුරුෂයෙකුත් ඒ විදියට සංවාසයේ යෙදෙන ස්වභාවය දැකලා මෛතුනෙහි යෙදෙන ස්වභාවය දැකලා වසලිය නැසේවා වසලිය වෙනසේවා කියලා ගොම වලින් දඬු වලින් ඒ ආදී දේවල් අලු වලින් ගහන්න ආරම්භ වුණා. ඉතින් ඊළඟට ඔන්න පහර දීමත් ඒ විදියට ආරම්භ වුණා. ඉතින් ඒ විදියට පහර දීමත් ආරම්භ වුණෙන් පස්සේ තව තවත් එන්නේ මිනිසුන්ගේ අධර්මය දැන් එන්න ආරම්භ වෙන්න පටන් ගත්තා. ඊළඟට මේ ස්වභාවයේ පින්වතුනි නැති වුණේ නෑ. ඒ කියන්නේ අර ඒ දෙන්නෙක් විතරක් නෙමෙයි පින්වතුනි මේ කාමයේ වර්ධවා හැසිරු ඒ කියන්නේ මෛතුන ධම්මේ යෙදුනේ. ඊළඟට තව තව පිරිස මේකට එකතු වෙන්න ගත්තා. තව තව පිරිස මේ විදිහට මේ කාර්යය යෙදෙන්න ගත්තා. එතකොට ලෝකේ එන්නෙන්න මේ සංවාසයේ යෙදෙන ස්වභාවයේ පිරිස වැඩි වුණා. ඊළඟට දඬුවම් කරන්න විදියක් උනේ නැහැ. මොකද වැරදි ඒ වරද කරන මිනිසුන්ගේ මේ ප්‍රමාණය එන්නේ වැඩි වෙච්ච නිසා ඕන් දඬුවම් කරන එක නතර වුණා. ඊළඟට මොවුන්ට මේ කාර්යයට පහසුවක් වීම පිණිස මොවුන් නිවාස තනන උත්සාහ කරා. අන්න නිවාස තැනුනේ පින්වතුනි ඒ නිසා. ඒ කියන්නේ ඔවුන්ට ආරක්ෂිතව ඉන්න ඕන නිසා කාටවත් නොපෙනෙන්න මෛතුනෙහි යෙදෙන්න ඕන නිසා තමයි නිවාස නිර්මාණය කළේ. ඊළඟට තමයි නිවාස හදන්න ආරම්භ වුණා. ඊළඟට පින්වතුනි මේ විදියට මේ අසත් ධර්මීය වළක්වාලන්නට බැරි නිසා නිවාසවල ඒ කාර්යභාරය කරගෙන ගියා. ඊළඟට පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ පෙන්වලා දුන්නා මේ හැල්සහල් වල අර මේ පොත්තක් තිබුණේ නැහැ මුලින්. නමුත් දැන් පොත්තක් එන්න ආරම්භ වුණා. ඊළඟට මේ පොත්ත මේ නිර්මාණය වුණෙන් පස්සේදී පින්වතුනි දැන් මොවුන්ට හැල්සහල් මේ වල එන්න අඩුපාඩුකම් ඇති වුණා. ඊළඟට තමයි මොවුන් අර විදියට කොටස් වශයෙන් බෙදාගත්තා. බෙදාගත්තෙන් පස්සේදී එක්කෙනෙක් ගිහිල්ලා අර බෙදා තමන්ගේ කොටස ඉතුරු කරගෙන වෙන කෙනෙකුගේ වයින් හොරාට අරගෙන ආවා. ඊළඟට ඒ හොරාට අරගෙන ආපු මිනිස්සුන් දඬුවම් කරා. ඔන්න දඬුවම කියන එක ආරම්භ වුණා. ඊළඟට පින්වතුනි ඒ දඬුවම කියන එකත් ආරම්භ වුණෙන් පස්සේදී මොවුන් අතර නොඑක් ભેද වීම ඇති වෙන්න ගත්තා. මොකද දැන් එන්න ආහාරවල අඩුපාඩුකම් ඇති වෙනවා. දැන් සොයන් ජාත හැල්සහලු නැති වෙනවා. දැන් මේ ඔක්කොම පින්වතුනි මේ අත්දැකීම් ටික දන්නවා. ඒ කියන්නේ මේ ඇයි තාම එක්කෙනෙක්වත් මැරිලා නැහෙනේ. මේ මනුස්ස ලෝකෙට ආපු දවස් හිටපු පිරිස ඒ විදියටම තාම ඒ කියන්නේ අලුතෙන් අය එනවා තමයි. නමුත් අර ඉන්න අය ඔක්කොම තාමත් මේ එකම දිගට යනවා මේ මනුස්ස ලෝකේ. ඇයි කවුරුත් මැරිලා නැහැ. හේතුව මොකද? ආයුෂ දීර්ඝයි. ආයුෂ දීර්ඝභාවය නිසා මේ මුල ඉඳලාම ආරම්භක කතාවේ ඉඳලා මේ වනතෙක් උණු සිදුවීම් ටික මේ ඔක්කොම දන්නවා. ඊළඟට පින්වතුනි මේ විදියට මිනිස්සු එකිනෙකා කලකෝලාහල කරගත්තා. ඒ කියන්නේ සොරකම කියන එක ඇති වුණා, දඬුවම කියන එක ඇති වුණා, බොරු කීම කියන එක ඇති වුණා, කේලම් කියන එක ඇති වුණා. මෙන්න මේ වගේ කෙලෙස් ධර්මයන් ආරම්භ වුණා. ආරම්භ වුණෙන් පස්සේදී මේක නවත්තන්න බැරි වුණා. අන්න මේ ලෝකයේ මිනිස්සු ටික ඔක්කොම එකට එකතු වෙලා කතිකාවතක් කරගත්තා. මිනිස්සුන්ගේ නියමයෙන් ඔවුන් කිව්වා අපි එක්කෙනෙක් නායකයෙක්ට පත් කරගමු. ඒ නායකයාගේ යටතේ අපි ජීවත් වෙමු. මෙන්න පින්වතුනි මනුස්ස ලෝකේ හිටපු සියලුම අර සත්‍යෝ ටික එකතු වෙලා ඔවුන්ගේ සම්මතයෙන් ඔවුන්ගේ අනුමතයෙන් මහා සම්මත කියලා කෙනෙක්ව පත් කරගත්තා. මහා ජන සම්මතෝතිකෝ වාසෙට්ට මහා සම්මතෝ මහා සම්මතත්වේව පටමං අක්කරං උපනිබ්බත්තං. ඒ කියන්නේ මහා සම්මත කියලා කෙනෙක් පින්වතුනි මේ ලෝකයේ තමන් පත් කරගත්තා. ඒ කියන්නේ ඔහුගේ යටතේ තමයි අපි ජීවත් වෙන්නේ. ඔහු තමයි අපට අවවාද අනුශාසනා දෙන්නේ. ඔහු තමයි අපිව ආරක්ෂා කරන්නේ. ඔහු තමයි නීති රීති පනවන්නේ කියලා නායකයෙක් පත් කරගත්තා. රජෙක් පත් කරගත්ත තමන්ට අවවාද අනුශාසනා ගන්න. එතකොට පින්වතුනි මේ ලෝකයේ රජවරු පත් කරගත්තේ ජනතාවගේ නියමයෙන්. පින්වතුනි අදටත් එහෙමනේ. ජනතා නියෝජිතේ ජනතාවගේ අනුමතියෙන්නේ පින්වතුනි ජනතාවගේ කැමැත්ත මතනේ රටක පාලකයෝ අනුමත කරගන්නේ තීරණය කරගන්නේ. ඒක පින්වතුනි එදා මේ ලෝකේ ආරම්භක කතාවේ ඉඳලාම සිද්ධ වෙච්ච දෙයක්. ජනතාවගේ කැමැත්ත මත තමයි නායකයෝ පත් වෙන්නේ කියන එක. හැබැයි පින්වතුනි ඔවුන් මේ විදියටත් කිව්වා අපි මේ මහා සම්මත කියන රජතුමාට නායකයාට අපේ තියෙන සහල් වලින් කොටස් දෙමු. පින්වතුනි ඔන්න මේ බදු දෙනවා කියන එක
බද්දක් දෙනවා කියන එක රජතුමා විසින් ඉල්ලලගත්තු එකක් නෙවෙයි. බදු දෙනවා කියන එක ජනතාවගේ කැමැත්ත මත වෙච්ච දෙයක්. අද ඉතින් ඒක අනිත් පැත්තනේ රජතුමාගේ කැමැත්ත මතනේ බදු අය කරන්නේ. නමුත් ඒ කාලේ ජනතාවගේ කැමැත්ත මත තමයි මේ බදු මේ දීලා තියෙන්නේ. අපි මේ විදිහට අපේ සහල් වලින් අපි දෙමු ප්‍රමාණයක් මෙයාටත් කියලා බදු දෙන්න ආරම්භ වුණා. ඊළඟට පින්වතුනි කෙත්තානං අධිපතිතිකෝ වාසෙට්ට කත්තියෝ. ඒ කියන්නේ කෙත්වතු වලට අධිපතිත්වය දරන්නේ ශාස්ත්‍රීය කියලා කෙනත් කියලා තවත් නමක් මේ කෙනාට ලබල දෙන්න වුණා. අන්න පින්වතුනි ဒ ුතියං අක්කරං උපනිබ්බත්තං දෙවනි අක්කර භාවය ඇති වුණා. ඊළඟට පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ පෙන්වනවා වාසෙට්ටේනි ධම්මේන පර රංජේතිති කෝවා සට්ටා රාජා රාජාත්තේව තතියං අක්කරං උපනිබ්බත්ති. ඒ කියන්නේ ධර්මයෙන් පාලනය කරන දැහැමිව අනිත් අයව පාලනය කරන නිසා රජ කියලා රාජා රාජාත්තේව තතියං අක්කරං උපනිබ්බත්තං රජ කියලා පින්වතුනි තුන්වෙනි නාමයක් පින්වතුනි ලබල දෙන්නට යෙදුනා. මෙන්න මේ විදිහට තමයි පින්වතුනි මේ වර්ණ ભેදයක් වර්ණ අතර ભેදවීමක් පින්වතුනි කොටස් වීමක් ඇති උනේ. මෙන්න මේ විදිහට පින්වතුනි බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා වාසෙට්ට ධම්මෝහි වාසෙට්ටෝ සෙට්ටෝ ජනේස් තස්මින් දිත්තේවේව තම්මේ අபிසම්පරායේව. ඒ කියන්නේ මේ ජනතාව සම්පරායිකව ඒ කියන්නේ මේ ලෝකයේ වශයෙන්ම පින්වතුනි ධාර්මික ස්වභාවයකට පත් කරවනවා. මෙන්න මේ විදිහට තමයි පින්වතුනි මේ වර්ණ ભેදයක් ඇති උනේ. වර්ණ අතර මේ ભેද වීමක් ඇති වුණා. හැබැයි මේක අදර බමුණෝ කතා කරන වර්ණ ભેදය නෙවෙයි. නමුත් බමුණෝ කතා කරන වර්ණ ભેදයට මේ මුලපිරීමක් තමයි මෙතන මේ මහජනයාගේ ස්වභාවයෙන් පින්වතුනි ඇති උනේ. නමුත් මේ බමුණෝ කතා කරන වර්ණ ભેදයේ ආරම්භයත් පින්වතුනි ඔතනම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඒක අපි ලබන සතිය සාකච්ඡා කරමු. කොහොමද පින්වතුනි මේ බමුණෝ අතර අද කතා කරන. ඒ කියන්නේ අතීතයේ කතා කරපු අර බ්‍රාහ්මණයෝ තමයි ශ්‍රේෂ්ඨය, ශුද්‍රයෝ තමයි මේ නරකය කියලා මෙන්න මේ විදිහට වර්ණ ભેදයක් ඇති වුණා. අපි ලබන සතියේ සාකච්ඡා කරමු කොහොමද ඔය කියන වර්ණ ભેදය කියන එක ඇති උනේ කියලා. ඉතින් මේ ලබන සතියේ දේශනාව මේ අග්ගඤ්ඤ සූත්‍රයේ අවසාන දේශනාව හැටියට අපට අවසන් කරන්නට පුළුවන්. හැබැයි තව දෙයක් ඔබට සිහිපත් කරන්නට ඕන. ඔය අද කාලේ ලොකු මතයක් තියෙනවානේ. දැන් බ්‍රාහ්මණයෝ ළඟ තිබුණානේ දෙවියන් වහන්සේ තමයි මේ ලෝකේ නිර්මාණය කළේ. දෙවියන් වහන්සේ තමයි මේ ලෝකෙට මිනිස්සුયો එව්වේ. අපි බලමු ඔය කියන මිත්‍යා දෘෂ්ටිය ඔය බමුණන්ට ඇති උනේ මොකක් නිසාද කියලා. පින්වතුනි ඒක බොරුවක්. ඇත්තටම ඒක වැරදි මතයක් තමයි. ඒ වැරදි මතය පින්වතුනි නිර්මාණය වුණේ එක හේතුවක් නිසා. ඒක හැබැයි මේ අග්ගඤ්ඤ සූත්‍රේ නන් නෙවෙයි තියෙන්නේ. ඒ කාරණාව තියෙන්නේ බ්‍රහ්මජාල සූත්‍රේ. අපි ලබන සතියේ බලමු එහෙමනම් කොහොමද මේ කියන අද ඉන්න මේ සත්වයන්ට අද ඉන්න මිනිසුන්ට ලෝකය දෙවියන් වහන්සේගේ නිර්මාණය කියන එක ඇති උනේ. ඒ මිත්‍යා දෘෂ්ටියට පෙළඹුණේ මොන වගේ කරුණක් වැරදියට අල්ලගත්තු නිසාද කියලා. අද ඒ බමුණෝ කියනවානේ අපි දෙවියන් වහන්සේ ළඟට තමයි යන්නේ. දෙවියන් වහන්සේ ළඟට යන්න තමයි අපි මේ හැම දෙයක්ම කරන්නේ කියලා. අපි බලමු ලබන සතියේ එහෙමනම් අවසාන දේශනාවේදී අග්ගඤ්ඤ සූත්‍රයේ අවසාන දේශනාවේදී අපි බලමු එහෙමනම් කොහොමද ওই මිත්‍යා දෘෂ්ටි ඇති වෙලා මේ කියන වර්ණ ભેදයේ ඇති උනේ කියලා. එහෙමනම් අපි අදට මේ දේශනාව අවසන් කරනවා. ඉතින් මේක හිතන්න එපා මේ නැවත කියපු කොටස් කියන්නේ ඇයි කියලා. පින්වතුනි නැවත මේක කියන්නේ ධර්මයේ ආනිසංශයක් නිසා. අර ඔබ අහලා තියෙනවනේ ධර්මයේ ආනිසංශ 5. අසුතං සුනාති සුතං පරියෝදපේති. ඒ කියන්නේ නොඇසූ දෙයක් අහනවා, ඇසූ දෙයක් නැවත අහනකොට ඒ ඇසීම තව තවත් වර්ධනය වෙනවා. මම මේ ඔය මේ අග්ගඤ්ඤ සූත්‍ර දේශනාව පින්වතුනි ආරම්භක කතාවේ ඉඳලා දැන් මම මේ වෙන විට මට මතක හැටියට දේශනා 12ක් විතර වගේ පවත්වලා තිනවා. ඒ දේශනා 12ෙදිම බොහෝ කාලයක් අරගෙන අර කියවපු ඒවා නැවත කිව්වා. නැවත කිව්වේ මොකකටවත් නෙවෙයි.
පින්වතුනි ඔක නැවත නැවත අහනකොට තමයි ඔබට තියෙන ධර්ම ගැටලු ගොඩක් ලිහෙන්නේ. සමහර අයට අවබෝධයක් ඇති වෙන්නේ. නැත්නම් නිකන් මේක නිකම් ඔලුවට දාගත්තයි කියලා තේරෙන්නෙත් නෑ, අවබෝධ වෙන්නෙත් නෑ. එමනම් අපි සාකච්ඡා කරමු ඊළඟ දේශනාව, අවසාන දේශනාව අග්ගඤ්ඤ සූත්‍රයේදී අපි කතා කරමු කොහොමද අර විද්‍ය ඇතිවීමත්, ඒ වර්ණ ભેදයට විකල්පේ ඇති උනේ කොහොමද? මේ මිත්‍යා දෘෂ්ටික සිතුවිල්ල ඇති උනේ මේ අසංඛ්‍ය වර්ෂ කාලයේදීමයි. එමනම් අපි ඒ විදිහට සාකච්ඡා කරමු. හොඳයි, එහෙමනම් අද දවසේදී අපි අග්ගඤ්ඤ සූත්‍ර දේශනාවෙහි අවසාන කොටසට කලින් කොටස මේ අවසන් කරේ. ලබන සතිය අපි අවසාන කොටස දේශනා කරනවා. එමනම් අද දවසේදී මේ දේශනාව තුළ දේශනාවට දායකත්වයේ දරන්න යෙදුණු පින්වතුන්ට අපි ආශිර්වාදේ කරනවා. අද දවසේදී මේ දේශනාව සඳහා දායකත්වයේගෙන කටයුතු කරනු ලබන්නේ අවිස්සාවේල්ල හොනිටන් පෙදෙස මන්සූරියා මාවත අංක 55 නිවසේ පදිංචි විශ්‍රාමික පොලිස් පරීක්ෂක විමල් සේනාරත්න විජේසිංහ, සජීව සෞභාග්‍ය සේනාරත්න කියන මෙන්න මේ පින්වතුන් පිරිස. ඉතින් ඒ විමල් සේනාරත්න විජේසිංහ මහත්මයාගේ ආදරණීය බිරිඳ, ඒ වගේම සජීව සෞභාග්‍ය සේනාරත්න මහත්මයාගේ ආදරණීය මෑණියන්, පසිංගලා මුණසිංහ මහත්මියගේ ආදරණීය නැන්දනිය, ඒ වගේම විතුම්සා දියණියගේ ආදරණීය මිත්තනිය, විශ්‍රාමික බැංගු කළමනාකාරියක් වශයෙන් කටයුතු කොට මිය පරලෝකීය WG රූපාවතී කීර්තිලතා මහත්මිය මිය පරලෝක ගොස් වසරක් සම්පූර්ණ වීම නිමිත්තෙන් තමයි මේ දේශනාව සඳහා දායකත්වයේ දරන්නේ. 2018 පළවෙනි මාසේ 18 වන දිනට වසරක් සම්පූර්ණ වෙනවා. ඒ නිමිති කරගෙන තමයි අද දවසේ දේශනාව සිද්ධ කරන්නේ. ඉතින් අපි එතුමියට පින් දෙමු. එතුමියට මේ පින් අනුමෝදන් වේවා. ඒ ආදරණීය මව්තුමියගේ පරලෝකී ජීවිතය සුවපත් වේවායි සාදු කියා අපි පින් අනුමෝදන් කරමු. ඒ වගේම විශ්‍රාමික පොලිස් පරීක්ෂක විමල් සේනාරත්න විජේසිංහ මහත්මයාගේ මියගිය දෙමාපියන්ටත් මිසිනෝනා සේනානායක ජේ.එස්. විජේසිංහ යන කියන මේ දෙමාපිය දෙපළටත් පින් දෙනවා. ඒ වගේම ආච්චි සීයා ඇතුළු මිය පරලෝකීය සහෝදර සහෝදරියන්ට පින් අනුමෝදන් කරනවා. ඒ වගේම විමල් සේනාරත්න මහත්මයා ඇතුළු පවුලේ හැම දිනාටම ආශිර්වාදේ කරනවා. දූ දරුවන් මුණුපුරු මිනිපිරන් ඇතුළු හැම දිනාටම මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම නෙත්නාලිකාවටත් මේ උදාර පුණ්‍ය ශක්තිය නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේ ලැබේවා. සභාපතිතුමන්ට, සාමාන්‍ය අධිකාරතුමන් ඇතුළු කාර්ය මණ්ඩලයේ හැම දිනාටම නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේ ලැබේවා. අවසානයේ ඔබ අප හැම දිනාම ප්‍රාර්ථනා කරමු මේ උතුම් භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගෙන කෙටිම කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ උතුම් පින පාරමී ධර්මයක්ම වේවායි සාදු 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 කියා අපි ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාසනං, චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ දේශනං, චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාවකං.